ආ. අම්මෝ. කොටා නේද? නෑ නෑ කොටා නෙමෙයි. කොටාගේ මල්ලිද කොයි? කොටා පොඩි කා. කොටාගේ මල්ලි? සමා වෙන්න කොටායි. අපි මේ පළ ඇති රුකටයි ගල් ගහන්නේ. ප්‍රොමෝෂන් රෙස්ටුරන්ට් ප්‍රොමෝෂන් කරගෙන තියෙනවා නම් මේ නම්බරෙට මැසේජ් එකක් දාන්න 072 595 04 33. කමෙන්ට් බලපන්. දැන්ම යන්න. කමෙන්ට් බලපන්. මැසේජ් කමෙන්ට් බලන්න. Hi guys. ඔයගොල්ලෝ shop promotion, video promotion, Comment. Restaurant promotion කරගෙන TikTok promote කරන්න. මැසේජ් එකක් දාන්න. මං පොඩි ආප්ප කරගෙන අර ඒකට ප්‍රොමෝෂන් එකක් කරගන්න. ආප්ප ගහන විදිහ පෙන්නනවද ඒකේ? Hi guys. ඔයගොල්ලෝ shop promotion, video promotion, restaurant ඔව් ඒක. promotion කරගෙන තියෙනවා නම් අඩෝ. මේ නම්බරෙට මැසේජ් එකක් දාන්න. අයියයි. 072 අඩෝ මගේ නමම තියෙන එක මේ. දැන්ම යන්න. දැන්ම ගිහිල්ලා මැසේජ් එක. කිරි කිරි පණුව විදිහකට ඉතුරු රෙස්ටුරන්ට් ප්‍රොමෝෂන් කරගෙන තියෙනවා නම් මේ නම්බරෙට මැසේජ් එකක් ඇයි දඟලන්නේ? මං දඟලන්නේ බඩු ගායේ. 072 මං YouTube දැන්ම යන්න. දැන්ම Nice. ගිහිල්ලා මැසේජ් එක. Hi guys. ඔයගොල්ලෝ shop promotion, video අයියෝ YouTube channel එකක් කරනවා ඒකට පොඩි support එකක්. ඇති ඊළඟට. සමා වෙන්න පසින්දු අයියේ. නමුත් අපි ජීවත් වෙන විදියක් නෑ. ජීවත් වෙන විදියක් නැති හින්දා තමයි අපි මේක කරන්නේ. ඔයගොල්ලෝ shop promotion, සමා වෙන්න. Video promotion.